ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාවත් අයිබුවන් කියලා පිළිගන්නවා දිල්ෂන් IM Academy YouTube channel එකට. ඉතින් මේක තමයි ලංකාවේ Binance ගැන විතරක් නැත්නම් Binance trading ගැන කතා කරන ලංකාවේ එකම එක channel එක වෙන්නේ. ඉතින් Binance trading හරහා මුදල් උපයන්න සහ මේ ආශ්‍රිත කරුණු දැනගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් Binance account එකක් හදන විදිය, ඒ වගේම Binance account එක recharge කරගන්න විදිය, Binance account එකේ trade කරගන්න විදිය, ඒ වගේම ඔයා ගාව trade කරලා ඉතුරු වෙන asset එක ආයිත් BNB කරලා USDT කරගන්න විදිය වගේ ගොඩක් මේ සම්බන්ධ වැදගත් වෙන වීඩියෝ මම channel එකේ දාලා තියෙන්නේ. ඉතින් මේවා ඔයාලට වැදගත් වෙනවා නම් අනිවාර්යයෙන්ම channel එකට ගිහිල්ලා මේ වීඩියෝස් බලන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් වැදගත් මාතෘකාවක්. ඉතින් මේ සබ්ජෙක්ට් එකේ සමහරට මේක වැදගත්ම මාතෘකාව වෙන්න පුළුවන්. ඉතින් මම මේක කතා කරන්න හේතුව තමයි කමෙන්ට් එකක් දාලා තිබුණා Binance එකේ තියෙන මුදලක් ලංකාවේ බැංකු account එකකට withdraw කරන විදිය ගැන වීඩියෝ එකක් අරන් ඉන්න කියලා. ඉතින් ඒ කමෙන්ට් එකකින් ඒ කරපු ආරාධනාව පිළිඅරගෙන තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ දැන් දන්නවා. ඉතින් අපි බලමු Binance එකේ මෙන්න මෙතන තියෙනවා මගේ USDT 54ක බැලන්ස් එකක්. ඉතින් අපි මෙන්න මේකෙන් පුංචි කොටසක් අපේ ලංකාවේ ඕනම බැංකු account එකකට අරගෙන පෙන්නන්න තමයි මම හදන්නේ. ඉතින් ඔන්න මේක කරන්න කලින් දැන් අපේ මෙන්න මේ බැලන්ස් එක තියෙන්නේ අපේ ස්පොට් බැලන්ස් එක ඇතුළේනේ. ඉතින් ස්පොට් බැලන්ස් එක ඇතුලේ තියෙද්දි අපිට withdraw කරන්න බෑ. ඉතින් ඒක නිසා ඒක ෆන්ඩින් කියන එකට අපි මුලින්ම දාගෙන ඉන්න ඕන. ඉතින් ඒක කරන්න නම් මම මෙන්න මෙතන තියෙනවා උඩ මේ තියෙන්නේ ට්‍රාන්ස්ෆර් කියන එක උඩ ටච් කරගන්න ඕන. ට්‍රාන්ස්ෆර් කියන එක උඩ ටච් කරගත්තට පස්සේ එයා අහනවා ට්‍රාන්ස්ෆර් කරන්න ඕන කොතන ඉඳන් කොතනටද කියලා. ඉතින් ස්පොට් බැලන්ස් එකේ තියෙන එකක් අපි ට්‍රාන්ස්ෆර් කරගන්න ඕන ක්‍රොස් මර්ජින් එකට නෙමෙයි. අපි ට්‍රාන්ස්ෆර් කරගන්න ඕන මේකේ මෙන්න මෙතන තියෙන ෆන්ඩින් කියන එකට. ඉතින් එතන ස්පොට් එකේ ඉඳලා ෆන්ඩින් කියන එක විදියට අපේ ලොකේෂන් දෙක දීලා අපි ට්‍රාන්ස්ෆර් කරන්න බලාපොරොත්තු වෙන කොයින් එක මෙතනින් ලබා දෙන්න ඕන. ඉතින් අපි ට්‍රාන්ස්ෆර් කරන්නේ USDT නේ. ඊට පස්සේ කොච්චර ට්‍රාන්ස්ෆර් කරන්න ඕනද කියලා අහනවා. ඉතින් USDT 10ක මුදලක් මම ඔයගොල්ලන්ට withdraw කරලා පෙන්නන්නම්. USDT 10 කියලා මෙන්න මෙතෙන්ට දාලා මුලින්ම අපේ ස්පොට් බැලන්ස් එකේ තියෙන ඒ මුදල ෆන්ඩින් එකට මුලින්ම අපි මෙන්න මේ විදියට දාගෙන ඉන්නවා. ඊට පස්සේ අපි යනවා ෆන්ඩින් කියන එකට. මේ තියෙන ෆන්ඩින් එක. එතකොට ෆන්ඩින් එකේ ඩොලර් 7 එකක් අඩුවෙන් පෙන්වන්නේ. නමුත් ඒක මෙතන හරියටම පෙන්නනවා. ඉතින් ෆන්ඩින් එකේ තියෙන මුදලක් withdraw කරන්නේ අපි P2P system එක හරහා නැත්නම් peer to peer system එක හරහා. අපි direct අපේ bank account එකට withdraw කරන්නේ නැහැ. ඉතින් මේකේ මේ තියෙන්නේ P2P. මෙන්න මෙතන P2P කියන එකට යන්න ඕන. P2P කියන එකට ගිහිල්ලා අපි දැන් කලින් වීඩියෝ එකේ මම අරගෙන ආවේ buy කරන විදියනේ. ඉතින් ඒ වගේම ඒකේ අනිත් පැත්ත තමයි දැන් කරන්නේ sell කරන එක. ඉතින් මෙන්න මෙතෙන්ට ආවට පස්සේ අපිට මේකේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මේ කොයින් මිලදී ගන්න කෙනාගේ නම මෙතනින් තියෙනවා. මේ වගේ ගොඩක් අය මේක ඉන්නවා. මේ වෙද්දි මේ වෙලාවේ ඔන්ලයින් ඉන්න කට්ටිය විතරයි මෙතන පෙන්නන්නේ. මේක සැරින් සැරේ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අපි බලන්න මෙන්න මෙතන උඩම ඉන්න කෙනා. දැන් මෙතෙන්ට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙයාට අවශ්‍ය වෙලා තියෙන්නේ මෙයාට බයි කරන්න මෙයා බලාපොරොත්තුවෙන් ඉන්නේ ඩොලර් 3ක මුදලක් විතරයි. ඉතින් අපි මේ වෙලාවේ ඩොලර් කීයකද? අපි මේ වෙලාවේ ඩොලර් 10ක මුදලක් නේ withdraw කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක නිසා මේව හරියන්නේ නැහැ. නමුත් ඩොලර් 3ක් withdraw කරගන්න ඕන නම් මෙයා ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ලිමිට් එක මෙතන තියෙනවා. ඉතින් ඔයා ඩොලර් 10ක මුදලක් withdraw කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතන බලන්න ලිමිට් එක රුපියල් 2500ත් 10000ත් වගේ අතර තියෙන කෙනෙක් තෝරගන්න. ඉතින් මම වැඩි වෙලාවක් ගන්නෙ නැහැ. මම මෙයා ලව්ව ඩොලර් 3ක මුදලක් withdraw කරගෙන පෙන්නන්නම්. ඉතින් ඒක කරන්නේ මෙන්න මෙතන තියෙනවා sell කියන බටන් එක. මෙන්න මේ sell කියන බටන් එක උඩ ටච් කරාට පස්සේ මෙතන වාගේ fiat තියලා තියෙන්නත් පුළුවන්. මේක buy crypto කියන එකට දාගන්න මතක තියාගන්න ඕන. ඉතින් මේකට ආවට පස්සේ අපිට බලන්න පුළුවන් අපෙන් අහනවා කොච්චර මුදලක් අපි withdraw කරන්න බලාපොරොත්තු වෙනවද කියලා. මම නිකමට මෙතන දාන්නම් ඩොලර් 3.9ක මුදලක් දාන්නම්කෝ. හරි. ඒක දැම්මට පස්සේ ඒකේ වැලියු එක මෙන්න මෙතන පල්ලෙහායින් පෙන්නනවා. ඒ කියන්නේ
ශ්‍රී ලංකා මුදලින් කීයක්ද වෙන්නේ කියලා. එතකොට 3.90ට මට හම්බ වෙනවා ශ්‍රී ලංකා මුදලින් රුපියල් 953ක්. ඉතින් ඒක ඕකේ නම් අපිට පුළුවන් මේක සෙල් බටන් එක දෙන්න. ඉතින් ඔයාලා කැමති නම් ඩිස්ක්‍රිප්ෂන් එකට ඇවිල්ලා බලන්න. යා ඩිස්ක්‍රිප්ෂන් එකේ කියලා තියෙන්නේ මොනවද කියලා. ඉතින් බලන්න no fee for ඒ කියන්නේ ඕනම බැංක් account එකකට එයා fee එකක් අය කරන්නේ නෑලු. ඒ වගේම සම්පූර්ණ මුදල මෙයා බැර කරනවලු. ඉතින් මේ වගේ මෙයාගේ ගොඩක් පහසුකම් තියෙනවා. ඇඩ් එක දාලා තියෙන ඕන වෙලාවක එයා ඔන්ලයින් ඉන්නවලු. ඉතින් හොඳයි. එයා හොඳ කෙනෙක් කියලා අපිට කියන්න පුළුවන්. මම මෙන්න මෙතන සෙල් කියන බටන් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. ඊට පස්සේ එයාව අරගෙන යනවා payment page එකට. ඉතින් මේ බලන්න මෙන්න මෙතන තියෙනවා එයා එක USDT එකක් buy කරන්න බලාපොරොත්තු වෙන මුදල. ඉතින් අපිට දෙන්නේ විනාඩි 6ක පුංචි කාලයක් විතරයි. ඉතින් මේ කාලය ඇතුළත අපි අපේ ට්‍රාන්සැක්ෂන් එක කම්ප්ලීට් කරගන්න ඕන. ඉතින් මේ බලන්න මෙන්න මෙතන තියෙනවා my payment method කියලා එකක්. ඉතින් මෙන්න මේ payment method කියන එක දැන් මගේ මෙතන bank account එක add කරලානේ තියෙන්නේ. එතකොට මට නැවත bank account එක add කරන්න මට අර කලින් page එකේදී අවස්ථාවක් තිබුණා. නමුත් මම ඒක කරේ නෑ. මොකද මම කලින් bank account එකක් මේකට add කරලා තියෙන නිසා මම නැවත add කරන්න එතෙන්ට ගියේ නැහැ. ඉතින් ඔන්න මගේ අතින් එක back වුණා. මම නැවත ඒක open කරගන්නම්. හරි. මේ තියෙන්නේ මගේ order එක. එතකොට මෙන්න මේ දාලා තියෙන bank account එකට තමයි මගේ මුදල් ටික ලැබෙන්නේ. ඉතින් ඔන්න බලන්න මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. අපිට පුළුවන් මෙන්න මෙතනින් මැසේජ් එක බලන්න. එයා ඔන්න දැන් මුදල් දාන ගමන්ලු ඉන්නවනේ. මම ඕකේ කියලා යාට මැසේජ් එකකුත් දැම්මා. එතකොට අපිට මෙයාට මැසේජ් එකක් දාන්න පුළුවන් සල්ලි දාලා කියන්න කියලා. ඔන්න එයා කියනවා මට ෆෝන් නම්බර් එක දෙන්න කියලා. ඔන්න ෆෝන් නම්බර් එකත් මම දාන්නම් මගේ. ඔන්න ෆෝන් නම්බර් එකක් දැම්ම. ඉතින් මේ මගේ WhatsApp නම්බර් එක මම දාලා තියෙන්නේ. ඕගොල්ලන්ටත් මේ සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙනවා නම් WhatsApp හරහා මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් වෙලාවක් තියෙන වෙලාවක නම් මට රිප්ලයි කරලා ඕගොල්ලන්ට සහයෝගයක් දක්වන්නත් පුළුවන්. ඉතින් WhatsApp contact එක මම මගේ description එකේ දාලා තියෙනවා. ඉතින් ඔන්න දැන් එයා ට්‍රාන්සැක්ෂන් එක කරන ගමන් ඉතින් කොහොම වුණත් මේකට අපිට විනාඩි 4ක කාලය අනිවාර්යයෙන්ම ඉන්න සිද්ධ වෙනවා. ඉතින් අපි එතකන් බලාගෙන ඉමු. හරි. ඉතින් පේමන්ට් එක එයා පේමන්ට් එක දාලා ඊට පස්සේ එයා ඒක රිලීස් කියන බටන් එක එයාගේ පැත්තෙන් ඒක රිලීස් කරාට පස්සේ අපිට මෙන්න මේ බටන් එක මෙන්න මේ විදියට කහ පාටින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඊට පස්සේ කරන්න ඕන මෙන්න මේ බටන් එක උඩ ටච් කරන එක. ඔන්න ඊට පස්සේ මෙන්න මේ විදියට මෙන්න මෙතන මෙන්න මේ agree tick දෙක දැම්මට පස්සේ අපිට පුළුවන් මෙන්න මේක මෙන්න මේ විදියට confirm කරගන්න. ඊට පස්සේ පුංචි වෙරිෆිකේෂන් එකක් තියෙනවා. අපේ ෆෝන් නම්බර් එකට Binance එක හදපු ඒ ෆෝන් නම්බර් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒක මෙන්න මෙතන අපි එන්ටර් කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන සබ්මිට් බටන් එක අපි ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ට්‍රාන්සැක්ෂන් එක ඉවර වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දී අපේ බැංක් account එකට අපි සෙල් කරපු $3ක මුදලට හරියන ලංකා මුදලින් යගිය වැටිලා ඉවරයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Binance account එකේ තියෙන මුදලක් ඉතාම ඉක්මනින් අපේ ලංකාවේ ඕනම බැංකු account එකකට අපි ලබා ගන්න. ඉතින් මේකද අපිට මෙන්න මේ සෙල් කරද්දී අපිට කරන්න පුළුවන් දැන් අර මම බැංක් account එක ඇඩ් කරනකොට ඔයගොල්ලන්ට පෙන්වුවේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන සෙල් කියන එකට ආවට පස්සේ දැන් ඒක ඒ විදිහට මගේ ඇඩ්ලා තිබිච්ච නිසා මම පෙන්වුවේ නැත්නම් ඉතින් සෙල් කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙන bank transfer කියන එකට ගිහිල්ලා අපිට මෙන්න මෙතනින් add bank transfer කියන එකට ටච් කරලා අපිට කැමති බැංකුවක් අපිට මේකට add කරගන්න පුළුවන්. ඉතින් ඒක ඒ වෙලේ පෙන්වුවේ නැත්තේ අන්න අර හේතුව නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ මුදලක් ගන්න. ඉතින් අපිට තව වීඩියෝකින් මම අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ විදිහට ප්‍රොෆිට් එකක් තියාගෙන බයි කරන්නේ කොහොමද, සෙල් කරන්නේ කොහොමද, මෙන්න මේ දේ කරලා
යම් කිසි මුදලක් උපයගන්න කොහොමද කියන එක ගැනත් මම වීඩියෝ සරන්නන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සිගනල් එකක් දාගෙන කොහොමද ට්‍රේඩ් කරන්න කියලාත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාගේ කමෙන්ට් එක තමයි මේ channel එක කරගෙන යන්න එකම ශක්තිය වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේකෙන් ඔයා දෙයක් ඉගෙන ගත්තා නම් යුතුයකමක් කියලා හිතාගෙන මේකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අඩුපාඩු තියෙනවා නම් හදාගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් ඒ දේවල් ටික මට පෙන්නලා දෙන්න. එහෙනම් අපි ඉස්සරහටම යමු. ඒ වගේම තවත් වීඩියෝ එකකින් අපි මුණ ගැහෙනකම් මම ඉන්නම්. මම චාමික දිල්ෂාන්.